ආයිබෝවන්. අද දවසේදී අපි කතා කරන්නේ ක්‍රියාපද 100 පාඩමේ අවසාන කොටස. සුපුරුදු විදිහටම මේ ටික ලියා ගන්න. offer පිරිනමනවා පූජා කරනවා. offered පිරිනැමුවා පූජා කළා. will offer පිරිනමාවි පූජා කරાવી. lift ඔසවනවා. lifted එසෙව්වා. will lift ඔසවාවි ඔසවන්නම්. throw විසි කරනවා. threw විසි කළා. will throw විසි කරાવી විසි කරන්නම්. erase මකනවා. erased මැකුවා. will erase මකාවි මකන්නම්. delete මකනවා. කම්පියුටර් එකේ වැඩක් කරනකොට අපිට මෙන්න මේ වචනයයි හම්බ වෙන්නේ. delete මකනවා. deleted මැකුවා. will delete මකාවි මකන්නම්. එතකොට ෆෝන් එකේදීත් අපිට අනවශ්‍ය දේවල් අපි මකා දමනවා. එතකොට කියන්නේ erase කියලා නෙවෙයි delete කියලා. grind අඹරනවා. ground ඇඹරුවා. will grind අඹරාවි අඹරන්නම්. දැන් බලන්න ground කියන වචනය ඇඹරුවා කියන්නත් පාවිච්චි කරනවා. පොළවට කියන්නේ ground කියලානේ. pound කොටනවා. මෙතන pound කියලා අදහස් කරන්නේ යම් ධාන්‍ය වර්ගයක් පොත්ත ඉවත් කිරීමේ අරමුණින් කොටනවා. දැන් අපි වී කොටනවා කියලා කියන්නේ අන්න ඒ සඳහා භාවිතා කරන්න පුළුවන් ක්‍රියාපදයක්. pound pounded කෙටුවා. will pound කොටාවි කොටන්නම්. blend කලවම් කරනවා මිශ්‍ර කරනවා. blended කලවම් කළා. will blend කලවම් කරાવી. whisk ගසනවා. දැන් වේගයෙන් එහා මෙහා ගසනවට තමයි whisk කියන්නේ. අපි දැන් බිත්තරයක් කඩලා ගසනවට කියන්නේ whisk. whisked එසේ කළා. will whisk ගසාවි ගසන්නම්. boil තම්බනවා. boiled තැඹුවා. will boil තම්බාවි තම්බන්නම්. අද දවස වෙනකොට මම ඔයාට එදිනෙදා කතාබහේදී එදිනෙදා කටයුතු වලදී අත්‍යවශ්‍ය වන ක්‍රියාපද 100ක් උගන්වලා අවසන් කළා. වර්තමාන කාලයෙන් අනාගත කාලයෙන් සහ අතීත කාලයෙන් මේ කාල තුනෙන්ම ඔයා කටපාඩම් කර ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. මොකද කටපාඩම් කරගත්ත දේන් තමයි අපි වාක්‍ය ගොඩනගාගෙන ක්ෂණිකව කතා කරන්නේ. පොතක් බලාගෙන නෙවෙයි. ඒ නිසා කටපාඩම් කර ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. ඊටාම වැදගත් වෙනවා. ඊළඟ පාඩමේ ඉඳන් වාක්‍ය ගොඩනැගීමයි ආරම්භ කරන්නේ. එහෙමනම් මේ සියලුම ක්‍රියාපද භාවිතයෙන් වාක්‍ය ගොඩනගලා කොහොමද ඉංග්‍රීසි කතා කරන්න කියලායි ඔයාට මම කියලා දෙන්නේ. සුපුරුදු විදියටම මගේ පාඩමත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තාමත් ඔයා subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. හැකිතාක් දුරට මේ වීඩියෝව share කරන්න. එහෙමනම් යලිත් ඉක්මනින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. ආයුබෝවන්.